මල්ලි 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 මේ බලන්න මල්ලි මල්ලි මේ කෑල්ල කලවන් කලවන් මේ කේක් කලවන්. කවුද ඔය මනුස්සයා? කේක් කවන්නේ? බලන්නකෝ හැටි කටේ හැමතැනම. හරි හරි මල්ලි කේක් කෑල්ල රහයිද කියන්නකෝ. කේක් කෑල්ල නම් රහයි. කොහෙන්ද අයියේ මේ කේක් කෑල්ල ගත්තේ? මාරම රසයි අයියේ. මටත් කියනකො විස්තර ටික ගැන මටත් ගන්න. ඉතින් මේ කේක් කෑල්ල ගත්තේ The Dream Cake by GNS ලගෙන්. ඔයාගේ වෙඩින් එකකට, ඇනිවර්සරි එකකට, බර්ත්ඩේ එකට, කොටින්ම කිව්වොත් ඕනිම පාටි එකකට කේක් එකක් හදා ගන්න ඕන නම් GNS cake තමයි. ඉතින් ඔයා රත්නපුරේ අවට නම් ඉන්නේ, රත්නපුරේ හැම තැනම මේගොල්ලන්ගේ හෝම් ඩෙලිවරි එකක් තියෙනවා. මං නම්බරේ මෙතන උඩින් දාන්නම්. ඉතින් ඔයාට ඕනම එකකට කේක් එකක් හදා ගන්න ඕන නම් GNS cake තමයි. කේක් විතරක් නෙමෙයි, මේගොල්ලෝ ගාව ෆ්ලෙෂ් ෆ්ලවර්, හදපු මල් මේ ඔක්කොම මේගොල්ලෝ ගාව තියෙනවා. ඔයාගේ කොල්ලද කෙල්ලද ඔයාගේ යාළුවා කොළු යාළුවෙක්ද? Nice. මේ හැමෝටම දෙන්න මල් සර්ප්‍රයිස් මේ ඔක්කොම මේගොල්ලෝ ගාව තියෙනවා. ඉතින් ඔයාට කේක් හරි මල් හරි මොන හරි ගන්න තියෙනවා නම් The Dream Cake by GNS. ඉතින් ඔයා තාම පරක්කු නෑ, වැලන්ටයින් එකට තව කල් තියෙනවා. ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්, බොයිෆ්‍රෙන්ඩ්, ඔයාගේ කාට හරි කේක් එකක් හරි මල් බොකයක් හරි මොකක් හරි දෙන්න තියෙනවා නම් මෙන්න චාන්ස් එක. ඔයාගේ අතේ තියෙන මුදලට කේක් එකක් හරි මල් බොකයක් හරි දෙන්න තියෙනවා නම් මෙන්න ඔයාගේ චාන්ස් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාට ගෙවල් ගාන රස්තියාදු වෙන්න ඕනේ නෑ. මේ වගේ හෝම් ඩෙලිවරි තියෙනවා. රත්නපුරේ අවට නම් ඉන්නේ. දැම්ම කෝල් කරන්න. කේක් නම් GNS තමයි හොඳේ.